ලබ සනිගෙනන අපගේරුප චන්නේට ඔබ සාදරෙන් පිළිගනවා. මෙන්න ගැලබුණ තවත්නසුම් පොතකු. චරන් ශක්ති සමහුව්‍යාපාරේ හිටපු අධ්‍යක්ෂකවරයකු වන දිනේශාෆ්ටගේ මරණයෙන් හේතුව මෙතෙක් අනාවරණය කරගෙන නොමැති බවත් ඔහු භාවිතා කළ දුරකථන අංකය ඇතුළත් සිම් පතක් ඔහුගේ බිරිඳ වෙත ලබා දීමට නියෝගයක් නිකුත් කර නොහැකි බවත් අධිකරණය දැනුම් දී තිබෙනවා. ඒ සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක තොරතුරු විමර්ශන අංශයෙන් විමසීමක් කළ යුතු බවත් කොළඹ අතිරේක මහේස්ත්‍රාත් රජින්ද්‍ර ජයසූරිය අගතියටපත් පාර්ශ්වය වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරුන්ට ඊය දැනුම් දුන්නේය. දිනේශාෆ්ටර් භාවිතා කළ දුරකථන අංකය ඇතුළත් සිම් පතක් තමන් වෙත ලබා දීමට නියෝගයක් ලබා දෙන ලෙසට ඔහුගේ බිරිඳ අධිකරණයෙන් ඉල්ලීමක් කර තිබුණා. එම ඉල්ලීම සලකා බැලිමින් අනතුරුවයි අතිරේක මහේස්ත්‍රාත්වරිය මෙම නියෝගය නිකුත් කළේ. ඒ අනුව දිනේශාෆ්ටර් භාවිතා කළ ජංගම දුරකථන අංකයට අදාළ සිම් පතක් ඔහුගේ බිරිඳට ලබා දිය හැකිද යන්න පිළිබඳව ඊළඟ නඩු පාරේදී අධිකරණය වෙත දැනුම් දෙන ලෙසද මහේස්ත්‍රාත්වරිය මෙහිදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නියෝග කළා. නඩුව වැඩිදුර විභාගය මෙම සතිය 15 වෙනිදා දක්වා කල් තිබුණා. මෙවරණ සම්පත් ලද සැලින්දර ගැනීම සඳහා අපගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.